ඉංග්‍රීසි පුවත්පත් ඇසුරින් ඔබේ ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කිරීම සඳහා අද මම තෝරාගත්තා ඩේලි නිවුස් පුවත්පත. අපි බලමු ඩේලි නිවුස් පුවත්පතේ මුල් පිටුවේ වගේම මැද පිටුවල සඳහන් වෙන විශේෂ වැදගත්ම ඉංග්‍රීසි ප්‍රවෘත්ති මොනවද කියලා. එකිනෙකට වෙනස් වූ නිවුස් ආටිකල් කිහිපයක් අතරින් පළවෙනි විදිහට අද මම තෝරාගත්ත මේ බලන්න ප්‍රවෘත්තිය 100,000 fine for traders selling rice at high prices. 100,000 fine. Fine කියන්නේ මෙතන දඩයක්. කීයක දඩයක්ද? රුපියල් ලක්ෂයක දඩයක්. For traders. Traders කියන්නේ වෙළෙන්දන්ට. එතකොට වෙළෙන්දන් සඳහා selling rice සහල් විකිණීම at high prices. At high prices. ඉහළ මිල ගණන් වලට. එතකොට ඉහළ මිල ගණන් වලට සහල් විකිණීම සම්බන්ධයෙන් වෙළෙන්දන්ට රුපියල් ලක්ෂයක දඩයක් නියම කරන ප්‍රවෘත්තිය තමයි මේ වාර්තා වන්නේ. අපි බලමු පළවෙනි ඡේදයේ මොකක්ද සඳහන් වන්නේ කියලා. first paragraph. A gazette notification has been issued increasing the fine of 2,500 rupees to 100,000 for the offence of selling rice at higher prices. A gazette notification, gazette nivedana, has been issued. Issued කියන්නේ නිකුත් කරනවට. Has been issued. නිකුත් කරනු ලැබ තියෙනවා. මේ වාක්‍ය පැසිව් වලින් ලියලා තියෙන්නේ. ඔබට පැසිව් වොයිස් පිළිබඳ දැනුම අඩු නම් ඔබට පුළුවන් අපේ ඉංග්‍රීසි මාස්ටර් YouTube channel එකට පහළට ගිහිල්ලා බලන්න වීඩියෝස් තිබෙනවා. පැසිව් වොයිස් ලෙසන් සම්බන්ධයෙන්, ඇක්ටිව් වොයිස් ලෙසන් සම්බන්ධයෙන් ඔබට ඒවා අධ්‍යයනය කරන්න පුළුවන්. ඔබේ ව්‍යාකරණ දැනුම පහළ මට්ටමකට තිබෙන්නේ. එතකොට has been issued නිකුත් කරලා තියෙනවා. increasing කියන්නේ ඉහළ නැංවීම. the fine of දඩය 2,500 2,500 rupees to 100,000. එතකොට 2,500 තිබුණු දඩය රුපියල් ලක්ෂය දක්වා වැඩි කළා කියලා තමයි කියන්නේ. for the offence කියන්නේ වරද. for the offence of කිව්වම වරදට. කුමන වරදටද? selling rice සහල් විකිණීම at higher prices. ඉහළ මිල ගණන් වලට. එතකොට ඔන්න ඉහළ මිල ගණන් වලට සහල් විකුණුත් ඊට පස්සේ රුපියල් 2,500 තිබුණු දඩය රුපියල් ලක්ෂය දක්වා වැඩි කිරීමේ ගැසට් නිවේදනය නිකුත් කරපු බව තමයි ඉතින් සඳහන් වන්නේ. බලන්න තවත් ප්‍රවෘත්තියක් වාර්තා වෙනවා මේ විදිහට. extend lockdown by 2-3 weeks. UMP leader. Extend lockdown by 2-3 weeks. UMP leader. Extend lockdown. Lockdown එක දීර්ඝ කරන්න. නැත්නම් අතවසරේම දීර්ඝ කරන්න කියලා ඉල්ලා සිටිනවා. by 2-3 weeks. සති දෙක තුනකින්. UMP leader. එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා. බලමු අපි මහත් සඳහන් වන විස්තරය. former prime minister and UMP leader Ranil Wickremesinghe has called on the government to extend the curfew by another 2 or 3 weeks as the curfew is not sufficient for 10 days as per medical advice. Former Prime Minister කියන්නේ අගමැතිතුමාට former Prime Minister කියවම හිටපු අගමැතිතුමා. former Prime Minister හිටපු අගමැතිතුමා and UMP leader ඒ වගේම එක්සත් ජාතික පක්ෂයේ නායකයා. UMP leader එක්සත් ජාතික පක්ෂයේ නායකයා Ranil Wickremesinghe has called on කියලා කියනවා on the government රජයට to extend විස්තරකට කියලා the curfew and the
by another 2 or 3 weeks. By another තවත් 2 or 3 weeks. තවත් සති දෙකකින් තුනකින්. පුවත්පතක් කියවනකොට අපිට එක දැනුමක් පමණක් නෙමෙයි එකතු වෙන්නේ. ආර්ථික, සමාජීය, සංස්කෘතික ඒ සෑම අතින්ම සමන්විත ඉතාම පුළුල් දැනුම් පද්ධතියක් වගේම වචන මාලාවක් ඉංග්‍රීසි භාෂාවේ අපට හමු වෙනවා පුවත්පතක් කියවනකොට. ඉතින් ඉංග්‍රීසි පුවත්පතේ සඳහන් වෙන ආර්ථික පුවත්, සමාජීය පුවත්, සංස්කෘතියට අදාළ පුවත් විශාල වශයෙන් සඳහන් වෙනවා. ඉතින් මේ වගේ ප්‍රවෘත්ති කිහිපයක් පිළිබඳව අපි මේ පුවත්පතේ සලකා බලමු. අපි බලමු තවත් වැදගත් ප්‍රවෘත්තියක්. Minister discusses strengthening mutual cooperation with Australia. Minister discusses. Minister කියන්නේ ඇමතිතුමා, discuss කියන්නේ සාකච්ඡා කරනවා. Minister discusses. එතනදී ඇමතිවරයා සාකච්ඡා කරයි. මොනවද සාකච්ඡා කරන්නේ? Strengthening, ශක්තිමත් කර ගැනීම. Mutual cooperation. Mutual cooperation ඒ කියන්නේ අන්‍යෝන්‍ය සහයෝගීතාවය with Australia. With Australia. ඕස්ට්‍රේලියාව සමග. එතකොට ඇමතිතුමා සාකච්ඡා කරනවා මොකක්ද? ඕස්ට්‍රේලියාව සමග අන්‍යෝන්‍ය සහයෝගීතාවය ශක්තිමත් කර ගැනීම. ඊළඟට වාර්තා වෙන පොතක් අපි බලමු. Herbal medicines for 2.5 million householders. State Minister Sisira. Herbal medicines. Ayurveda ඖෂධ නැත්නම් දේශීය ඖෂධ for 2.5 million householders. මිලියන 2.5 පුද්ගලයන්ට ආයුර්වේද ඖෂධ ලබා දෙන බව තමයි රාජ්‍ය අමාත්‍ය සිසිර සඳහන් කරන්නේ. අපි බලමු පහළින් සඳහන් කරන විස්තරය මොකක්ද කියලා. Ayurvedic Affairs and Ayurveda Hospitals Development State Minister Sisira Jayakodi said that packets of herbal medicines are being distributed among 2.5 million householders in the country against the COVID-19 as per the instructions of President Gotabaya Rajapaksa. Ayurvedic Affairs, Ayurveda Katiyutu, and Nevadima, Ayurveda Hospitals, Ayurveda Rohal, so the Ayurveda Katiyutu Saha, Ayurveda Rohal Development, Samvardhane, State Minister, Rajya Amatya, එතකොට ආයුර්වේද කටයුතු සහ ආයුර්වේද රෝහල් සංවර්ධන අමාත්‍ය සිසිර ජයකොඩි said කිව්වා that කියන්නේ මොකද්ද? මේ කාරණය. මොකක්ද කාරණය? Packets of herbal medicines. Packets of herbal medicines. ආයුර්වේද ඖෂධ packet are being distributed. මේ බලන්න ක්‍රියාපදය are being distributed. Distribute කියන්නේ බෙදා හරිනවට, are being distributed කියන්නේ බෙදා හරිනු ලබමින් තියෙනවා. බෙදා හරිනු ලබමින් තියෙනවා. ඒවා අපි පැසිව් වොයිස් වලින් සඳහන් වෙන්නේ. ඔබට පැසිව් වොයිස් පිළිබඳ දැනුම සඳහා ඉංග්‍රීසි මාස්ටර් YouTube channel එකේ පහළ තියෙන පාඩම් වල ඥාන ව්‍යාකරණ පාඩම් වල ඒවා ඔබලා දෙන්න කරන්න. ඊට පස්සේ බලන්න among 2.5 million householders in the country against the COVID-19 as per the instructions of President Gotabaya Rajapaksa. As per the instructions Upadesh Paridhi, as per the instructions Upadesh Paridhi of President Gotabaya Rajapaksa. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ උපදෙස් පරිදි තමයි මේ කටයුත්ත සිදු කරනවා කියලා කියන්නේ. බලන්න මේ ප්‍රවෘත්ති වාර්තා වෙන්නේ 2000 rupees allowance for 57,896 persons in Jaffna.
2000 allowance. 2000 දීමනාවක්. allowance කියන්නේ දීමනාව for persons in Jaffna. යාපනයේ පුද්ගලයන්. persons කියන්නේ පුද්ගලයන් 5,896කට 2000 දීමනාව ලබා දුන්න ප්‍රවෘත්තිය තමයි. ඊළඟට බලන්න vaccine for elderly pregnant mothers in Kalmuni. Vaccine for elderly. Elderly කියන්නේ වයස්ගත අයට. vaccine කියන්නේ එන්නත් for elderly වයස්ගත අය සඳහා. ඒ වගේම ක්‍රමවත් දාලා වෙන කල තියෙන බලන්න pregnant mothers. ගර්භණී මාතාවන්ට in Kalmuni. Kalmuni ගර්භණී මාතාවන් සහ වයස්ගත අයට වැඩිහිටි අයට එන්නත් ලබා දෙන ප්‍රවෘත්තිය ගැන විතර සඳහන් වන්නේ. බලන්න මේ ප්‍රවෘත්තිය අතරම මාතෘකාවක් ගමන් මොකක්ද කියලා බලුවා ඉතාලම උනන්දුවෙන් new era for Tangala prison. new era බලන්න සාමාන්‍යයෙන් මේ වගේ යෙදුමක් යොදන්නේ අලුත් යුගයක්. new era කියන්නේ අලුත් යුගයක්. ඒතකොට new era අලුත් යුගයක් කුමක් සඳහාද for Tangala prison. නැත්නම් Tangala prison. Tangala බන්ධනාගාරයට අලුත් යුගයක් කියලා කියන්නේ අපි මේකේ පහකින් සඳහන් කරන ප්‍රවෘත්ති බලමු මොකක්ද මේ නව යුගය කියලා. The Tangala prison will be renovated to preserve its archaeological value. Tangala prison will be renovated. Tangala prison Tangala බන්ධනාගාරය will be renovated. අලුත් වැඩියා කරනු ලබාවි. To preserve ආරක්ෂා කරන්නට එහෙම නැත්නම් සංරක්ෂණය කරන්නට කුමක්ද? Its archaeological value. Its archaeological value. ඒ කියන්නේ archaeological value නැත්නම් අපි කියනවා සිංහලෙන් පුරාවිද්‍යාත්මක වටිනාකම කියලා ගන්න පුළුවන්. ඒ පුරාවිද්‍යාත්මක වටිනාකම ආරක්ෂා කර ගන්නට its inmates have been transferred. Its inmates. Its කියන්නේ එහි inmates කියන්නේ පදිංචිකරුවෝ නැත්නම් මේ හිටපු අය සදකරුවන් have been transferred. ඒගොල්ලන්ව transfer කරලා තියෙනවා යවලා තියෙනවා කොහාටද? To the Agunukul Palace prison in this regard. In this regard කියන්නේ මේ සම්බන්ධයෙන් සදකරුවන් ටික Agunukul Palace transfer කරලා තියෙනවා කියන්නේ ඊළඟට කියනවා the Department of Prisons. The Department of Prisons බන්ධනාගාර දෙපාර්තමේන්තුව has spent කියන්නේ වේදන් කළා තියෙනවා. has spent වේදන් කළා තියෙනවා 486 million rupees. මිලියන රුපියල් 486ක් to construct the Agunukul Palace prison. Agunukul Palace බන්ධනාගාරය ඉදිකිරීම සඳහා මිලියන 486ක් වැය වෙලා තියෙනවා කියලා තමයි සඳහන් වන්නේ. බලන්න ඊළඟ පොත මොකක්ද කියලා January to July. January to July. ජනවාරි සිට ජූලි දක්වා tea production තේ නිෂ්පාදනය gains කියන්නේ ලබා ගන්නවා 30.84 million kilograms. මිලියන 30.84 කිලෝග්‍රෑම් තේ නිෂ්පාදනයක් ලංකාවේ වාර්තා වන බව තමයි කියන්නේ. ඊළඟට බලන්න තවත් ප්‍රවෘත්තියක් තියෙනවා මේ විදිහට SLG Mobitel donates HDU beds to Kedol General Hospital. Donates කියන්නේ පරිත්‍යාග කරනවා. beds අනන්තෝයක් පරිත්‍යාග කරපු ප්‍රවෘත්තිය කරලා General Hospital එකට. ඊළඟ බලන්න ආර්ථික පොතක් වාර්තා වෙනවා economic centers open for business. economic centers ආර්ථික මධ්‍යස්ථාන open විවෘත කරනවලු for business. ව්‍යාපාර සඳහා a lifeline for farmers traders. farmers කියන්නේ ගොවියෝ, traders කියන්නේ වෙළෙන්දෝ. a lifeline for farmers traders. ගොවියන්ට සහ වෙළෙන්දන්ට දෙගොල්ලටම lifeline ජීවන උපායක් නැත්නම් ප්‍රවේදයක් ඉවත් වෙන ආරම්භයක් තමයි දෙන්න අදහස් වන්නේ.
තවත් ප්‍රවෘත්තියක් තියෙනවා බලන්න. Mobile vendors should be fully vaccinated. Mobile vendors. Vendors කියන්නේ වෙළෙන්දන්ට mobile vendors කියනවා අපි එහා මෙහා යන වෙළෙන්දෝ නැත්නම් සංචාරය කරන වෙළෙන්දෝ. Should be කළ යුතුයි. මොකක්ද කළ යුත්තේ? Fully vaccinated. සම්පූර්ණයෙන්ම එන්නත් කරන්නට ලක් කළ යුතුයි කියලා තමයි ඒ ප්‍රවෘත්තිය සඳහන් වන්නේ. මේ බලන්න තවත් ප්‍රවෘත්තියක් සඳහන් වෙනවා. Sri Lanka opens to vaccinated Indians. Sri Lanka opens to vaccinated Indians. Sri Lanka opens. Sri Lanka විරුද්ධ වේ. කුමකටද? To vaccinated Indians. Vaccinated Indians කියන්නේ එන්නත් කරන්නට ලක් කරපු ඉන්දියානුවන්. එන්නත් විදගත් ඉන්දියානුවන්ට ලංකාවේ සංචාරය කරන්න පුළුවන් බව තමයි කියන සඳහන් වන්නේ. ඊළඟ බලන්න Easter Sunday attacks. 311 suspects in custody. පාස්කු ඉරදින ප්‍රහාරය සම්බන්ධයෙන් suspects සැකකරුවන් 311 in custody අත්අඩංගුවට ගත්තා. එහෙම නැත්නම් සිරබාරයට ගත්තා කියන තමයි ඒකෙන් අදහස් වන්නේ. බලන්න 100,000 phone calls analyzed. Phone calls දුරකථන මුතුන් ලක්ෂයක් විශ්ලේෂණය කරලා කියලා සඳහන් වෙනවා. ඒ වගේම තියෙනවා 365 million rupees assets confiscated. ඉතින් වලකට වචනයක් රුපියල් මිලියන 365 assets. assets කියන්නේ වත්කම් confiscated. confiscated කියන්නේ රාජසන්තක කළා. රුපියල් මිලියන 365ක වත්කම් රාජසන්තක කළා. මම තවත් ප්‍රවෘත්තියක් මේ විදිහට වාර්තා වෙනවා. A garment factory in Agalawatta has managed to prevent the spread of COVID-19 by following the bio-bubble and green concept based on the advice of Chief Medical Officer of Health in the area. COVID ප්‍රසංගයේදී උනත් බලන්න මේ ප්‍රවෘත්තිය මේ සඳහන් වන්නේ ක්‍රීඩා ප්‍රවෘත්තියක් ලංකාවේ. 3 Sri Lankans for World Youth Chess Journey. 3 Sri Lankans, Sri Lankiyo 3 දෙනෙක් for කුමක් සඳහාද? World Youth Chess Journey. World Youth Chess. එතකොට ලෝක චෙස් සූරතාවයට යාම සඳහා ලංකාවෙන් 3 දෙනෙක් ඉදිරිපත් වුණා කියලා තමයි මේකෙන් සඳහන් වන්නේ. බලන්නට තවත් ක්‍රීඩා ප්‍රවෘත්තියක් මේ සඳහන් වෙනවා. South Africa cricket team arrives in Sri Lanka. South Africa cricket team arrives in Sri Lanka. South Africa no cricket කණ්ඩායම arrives ළඟා වෙනවා in Sri Lanka. South Africa no cricket කණ්ඩායම ශ්‍රී ලංකාවට ළඟා වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔබ දිනපතාම ඉංග්‍රීසි පත්තරයේ සිරස්තලවලට ඒ වගේම සඳහන් වෙන අනිකුත් නිවුස් වලට ඒ තොරතුරු වලට සවන් දීම තුළින් පුවත්පත කියවීම තුළින් ඔබට පුළුවන්කම ලැබෙනවා ඉංග්‍රීසි භාෂාවේ ප්‍රවීණයෙක් වෙන්නට ඉතාම කෙටි කාලයක් තුළ. ඔබ මම ඔබට ලබා දෙන පත්තරේ විස්තරේ එක දිගට මාස 3ක් 6ක් අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත ඔබ හරියට පුරුදු වුණොත් ඔබට ඉතාම ඉක්මනින් ඉංග්‍රීසි භාෂාවේ විශිෂ්ටයෙකු බවට පත් වෙන්නට අනිවාර්යයෙන්ම පුළුවන් කියලා මම ඔබට කියනවා. ඉතින් මගේ ජීවිතයේ මගේ අත්දැකීම් තුළින් තමයි මම මේ කතාව ඔබට කියන්නේ. එහෙමනම් මම ඉල්ලනවා ඔබෙන් පත්තරේ විස්තරය සමග දිගින් දිගටම රැඳී සිටින්න කියලා. ඒ වගේම ඔබ මේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් මම ඔබෙන් ඉල්ලනවා ඔබට අවශ්‍ය තොරතුරු ටික ඉක්මනින්ම ලබා ගැනීම සඳහා මේ YouTube නාලිකාව subscribe කරන්න.